අයිබෝන් කියලා පිළිගන්නවා SL99 YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Redmi phone වල තියෙන ගැටලුවක් පිළිබඳව. ඉතින් ඔයාගේ phone එකත් off වෙනවා නම් එහෙමත් නැත්නම් වැඩ කර කර ඉන්නකොට restart වෙනවා නම් ඒකට ඔයාලට ගන්න තියෙන හොඳම විසඳුම තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. Redmi 9 ඒ වගේම තමයි Redmi Note 8 වගේ phone වල මේ ගැටලුව ගොඩක් තියෙනවා. ගොඩක් දුරට මේකට හේතුව වෙන්නේ ඔයාගේ phone එකේ බැටරිය මේ වෙනකොට ඉදමෙමින් පවතිනවා. ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි බැටරිය තවදුරටත් ඩැමේජ් වෙන්න කලින් ඔයාගේ ෆෝන් එකට අලුත් බැටරියක් දාගන්න එක. ඒත් මේ ෆෝන් එකට රීප්ලේස් කරන බැටරියක් ෆෝන් එකට එන ඔරිජිනල් බැටරිය තරම්ම සාර්ථක නැහැ. ටික කාලයක් ගියාම ආයෙත් මේ ගැටලුව මතුවෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි මේ ෆෝන් එක තවත් ඩැමේජ් වෙන්න කලින් වෙන ෆෝන් එකකට යන එක. ඉතින් මම දැක්කා YouTube වල මේ ගැටලුවට එක සොලියුෂන් දීලා තියෙනවා. ඉතින් ඒවා ගොඩක් తాවකාලිකයි, දවසයි දෙකයි එහෙමත් නැත්තම් ගොඩක් දුරට ඒ දීලා තියෙන විසඳුම් මේකට විසඳුම නෙවෙයි. ඉතින් මම යෝජනා කරන්නේ ඔයාලට මේ ෆෝන් එක අයින් කරලා එහෙමත් නැත්නම් විකුණලා වෙන ෆෝන් එකකට යන එක තමයි ඔයාලට කරන්න තියෙන හොඳම දේ. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔබට සුබ දවසක්.